ආයිබෝවන් ඉතින් සුබ දවසක් හැමෝටම අදත් ඔන්න මම ඔයාලා වෙනුවෙන් තවත් අලුත් කෝපි එකක් හදලා විදිය කියලා දෙන්න තමයි ආවේ. ඉතින් අද මම හදන්න යන්නේ තවත් සුවිශේෂී ජනප්‍රිය කෝපි එකක්. මේ ඇමරිකානෝ කියන කෝපි එක. ඇත්තටම අපි බලමු මොකද්ද මේ ඇමරිකානෝ කියලා කියන්නේ. ඇමරිකානෝ කියන්නේ බ්ලැක් කෝපි එක වගේ ස්පෙෂල් ඩබල් ෂොට් එකකුයි. ඒකට උණු වතුර කලවම් කරලා එන කෝපි එකක්. ඉතින් මේකට ඇත්තටම මේ ඇමරිකානෝ කියලා කියන්නේ මම මේ කතාවක් කියන්න ඔයගලන්ට මේ කෝපි එක හදන්න කියලා දෙන්න ඉස්සෙල්ලා ඇමරිකානෝ කියන නම හැදුනේ මේකට දෙවන ලෝක යුද්ධ කාලේ ඇමරිකාවේ සෙබළුන්ට දෙන්න හදපු කෝපි එකක් තමයි මේක. ඩබල් එස්ප්‍රෙසෝ එකට උණු වතුර කලවම් කරලා. ඉතින් ඒ කාලේ ගොඩක් වෙලාවට සීතල කාලෙට මේගොල්ලන්ට මේක වැඩිපුර අවශ්‍ය වුණා. මොකද සීතල කාලෙට ගැලපෙන හොඳම කෝපි එක තමයි මමත් රෙකමන්ඩ් කරන්නේ මේ ඇමරිකානෝ එක. හරි එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව අපි බලමු කොහොමද මේ කෝපි එක හදාගන්නේ කියලා. හරි මුලින්ම මම මේකට ඩබල් ෂොට් කෝපි එකක් ගන්නවා. ඊළඟට මම මේකට මෙන්න මේ වගේ කප් එකකට එස්ප්‍රෙසෝ ෂොට් එකක් ගන්නවා. හරි ඔයගලන්ට පේනවා දැන් මම අරගත්තු එස්ප්‍රෙසෝ එක කප් එකට දැන් මම මෙන්න මේකට උණු වතුර පුරව ගන්නවා. හරි දැන් මම මෙන්න මේ උණු වතුර එක මේකට එමෙට දාගන්න. මේක ඇත්තටම දාද්දී ඔයගොල්ලෝ මේ අපි හිතමු ඔයගොල්ලෝ කොහේ හරි කොපි ෂොප් එකක හරි කොහේ හරි වැඩ කරනවා නම් කස්ටමර් කෙනෙකුට සේව් කරද්දී උණු වතුර එක දානකොට මෙන්න මෙහෙම පොඩ්ඩක් එමෙට දාන්න. මොකද එතකොට වතුර එක පුල් වුණාට පස්සේ ඔයාලට පේනවා මේ ලස්සනට මේකේ ක්‍රීම එකත් එක්කම තියෙනවා. හරි ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට ඇමරිකානෝ එක කියන්නේ මොකක්ද කියන එක දැන් තේරෙන්නේ නැති. ඉතින් ඔයගොල්ලෝ කොහේ හරි ෂොප් එකක වැඩ කරනවා නම් නැත්නම් කොහේ හරි වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා නම් නැත්නම් ඔයාලා ගාව ගෙදර මැෂින් එකක් තියෙනවා නම් කොයි මැෂින් එකක් තියෙනවා නම් ඔයගොල්ලෝ මේක try කරලා බලන්න. හරි එහෙනම් හැමෝටම සුබ දවසක්.